හායි යාළුවනේ මං අද වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ හිතුවේ අලුතින් කැම්පස් හොස්ටල් එකකට බෝඩින් එකකට යන ඔයා අරගෙන යන්න ඕනේ මොනවද කියලා. ඉතින් අවශ්‍ය බඩු ලිස්ට් එක මම මේ විදිහට පොතක් අරගෙන ලියාගත්තා. ඔයාලට පෙන්වන්න ඕනම නිසා. ඉතින් අපි දැන් වීඩියෝ එකට යන් ඔයා මොනවද ගෙනියන්න ඕනේ කියලා බලන්න. ඉතින් ඔයාට අත්‍යවශ්‍යම දෙයක් තමයි ඔයාගේ ඩොකියුමන්ට් කියලා කියන්නේ. ඉතින් ඔයා මේ වගේ ෆයිල් එකකට දාලා ඔයාගේ තියෙන ඩොකියුමන්ට්ස්, බර්ත් සර්ටිෆිකේට්, ඩෙන්ටිටි ඒ වගේ කොපි අරගෙන පිටපත් කරලා ඒවා තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් මේවා අරගෙන යන්න. ඉතින් ඊළඟට ඔයාට අත්‍යවශ්‍ය දෙයක් තමයි බෑග්ස් කියලා කියන්නේ. ඉතින් හොස්ටල් එකකට බෝඩින් එකකට යනවා නම් ඔයා මුලින් මේ වගේ ට්‍රැවලින් බෑග් එකක් යූස් කරනවා නම් ගොඩක්ම හොඳයි. මොකද හරිම පහසුවෙන් එහා මෙහා ගෙනියන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ට්‍රැවලින් බෑග් එකක් ගන්නවා නම් ඔයාට අවශ්‍ය සයිස් එකට ඔයාට ගැලපෙන බෑග් එකක් ඔයා තීරණය කරලා ගන්න. ඉතින් මේ වගේ ට්‍රැවලින් බෑග් එකක් යූස් කරන්න ගොඩාක් පහසුයි වගේම තමා තියෙන එක අවාසියක් වෙන්නේ. ඉතින් ඔයා යන හොස්ටල් එකේ බෝඩින් එකේ රූම් එක ගොඩක් පොඩි නම් ඒ වගේම තමා ඔයාගේ රූම් එකේ ඉන්න යාළුවෝ ඔක්කොමලා මේ වගේ බෑග්ස් ගෙනාවොත් ඉතින් ඉඩ මදි වෙන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපේ ෆස්ට් ඉයර් හොස්ටල් එකෙත් යාළුවෝ දෙතුන් දෙනෙක් මේ වගේ බෑග්ස් ගෙනාවා. රූම් එක ටිකක් ලොකු නිසා අපිට තියාගන්න පුළුවන් වුණා. ඉතින් මේ වගේ ට්‍රැවලින් බෑග් එකක් හොයාගන්න නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් ලේසියෙන් මෙහා මෙහා ගෙනියන්න පුළුවන් ඉඩ ඇහිරෙන්නේ නැති මෙන්න මේ වගේ බෑග් එකක් යූස් කරන්න. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට සයිස් එකට ගැලපෙන විදිහට මේ වගේ බෑග් එකක් හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාට වැදගත් තව බෑග් එකක් තමයි පිටේ එල්ලගෙන යන මේ වගේ ස්කූල් බෑග් එකක්. ඉතින් ඔයා කැම්පස් එකේ හොස්ටල් එකේ හිටියත් බෝඩින් එකේ හිටියත් ඔයා වීකෙන්ඩ් එකේ ගෙදර යනවා නම් අත්ති ඔයාට ගෙනියන්න ඉතාම පහසු බෑග් එකක් තමයි මේ වගේ ස්කූල් බෑග් එකක්. ඒ වගේම තමා ලෙක්චර්ස් යනවා නම් මේ වගේ හෑන්ඩ් බෑග් එකක් වුණත් ඔයාට යූස් කරන්න පුළුවන්. මොකද ගොඩක් පොත් නැහැ ලෙක්චර්ස් ගෙනියන්න. එහෙම නැත්නම් මේ වගේ බෑග් පැක් එකක් වුණත් ඔයාට යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට ලැප්ටොප් එකක් තියෙනවා නම් ඔයාට වැදගත්ම බෑග් එකක් තමයි ලැප් බෑග් කියලා කියන්නේ. ඉතින් ලැප්ටොප් එක ආරක්ෂිතව වගේම පහසුවෙන්ම එහෙම ගෙනියන්න ඔයාට වැදගත් බෑග් එකක් තමයි මේක. ඉතින් ඒ වගේම තමයි මම ෆස්ට් ඉයර් ඉදි යූස් කරා පොත් එහෙම ගෙනියන්න ලේසි බෑග් එකක්. මේ බෑග් එකේ තමයි මම මගේ පොත් ටික දාගෙන වීකෙන්ඩ් එකේ ගෙදර යද්දි අරගෙන ගියේ. මොකද ඔයා වීකෙන්ඩ් එකේ ගෙදර යන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට ලේසියෙන්ම ඔයාට මේ වගේ පොත් දාගෙන යන්න බෑග් එකක් තියෙනවා නම් ඔයාගේ පොත් ටික පාඩම් කරන්න ගෙදර අරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාට වලට් එකක් තියෙනවා නම් මතක් කරලා වලට් එකත් ගන්න. ඒ වගේම තමයි මම යූස් කරන තව බෑග් එකක් තමයි මේකප් බෑග් එක කියලා කියන්නේ. මගේ මේකප් බඩු දාලා මම එහෙම ගෙනියන්නේ මේ බෑග් එකේ. ඉතින් ඊළඟට වැදගත් දෙයක් තමයි ස්කූල් අයිටම්ස් කියලා කියන්නේ. ඉතින් ඔයා මතක් කරලා ඔයාගේ පොත් ටික ගන්න ඕනේ. ඒ වගේම තමයි ෆයිල් කවර් තියෙනවා නම් ක්ලියර් බෑග් තියෙනවා නම් ඔයාගේ පේපර්ස් එහෙම දාලා ඒවත් මතක් කරලා ගන්න. ඉතින් ලෙක්චර්ස් යද්දී ඔයාට අවශ්‍ය වෙන ඉතුරු අයිටම්ස් මොනවද කියලා ඔයා දන්නවා ඇතිනේ. පෑන් ඕන වෙනවා, ඒ වගේම පර්ස් එකක් ඕන වෙනවා, කැල්ලෙක් ඔයාට ඕන නම් ඒක, අඩි රෝලක්, ඒ වගේම තමා මකන, පැන්සල්, ඒ හැම දෙයක්ම ඔයා අරගෙන ලැහැත්ති කරලා තියාගන්න. ඉතින් ඔයාට වැදගත් වෙන තව දෙයක් තමයි කට් ෂීට් A4 කියලා කියන්නේ. ඉතින් ඔයාට අරගෙන ගෙනියන්නත් පුළුවන්, එහෙදි ගන්නත් පුළුවන්. ඉතින් ඊළඟට ඔයාට වැදගත් දෙයක් තමයි මෙඩිසින් කියලා කියන්නේ. ඔයා අසනීපයකට බෙහෙත් බොන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම බෙහෙත් ටික ගන්න. ඊට පස්සේ සිද්ධාලිපි එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඔයාට සමාන් එකක් ඕන වෙනවා, සර්ජිකල් එකක්, ඒ වගේම තමයි ඉන්හෙලර් එකක්, ඒ වගේම තමයි පුළුන්, ප්ලාස්ටර්ස්, අසමුදගම් බෝතලයක්, ඒ වගේ ඔයාට අත්‍යවශ්‍ය බෙහෙත් ටික ඔයා මේ වගේ කප් එකකට දාලා ඔයා හදා ගන්න ඔයාට අරන් යන්න පහසු වෙන්න. මොකද ඔයාට අවශ්‍ය බෙහෙත් ටික එහෙම යන්න නැතුව පිළිවෙලට මේ වගේ අරගෙන යන්න.
ඉතින් මේ වගේ hot water bag එකක් තියෙන එක ගෑන් ළමයිට ගොඩාක් periods කාලෙදි වැදගත් වෙනවා. ඉතින් washing items කියනවාට නැතුවම බැරි දෙයක් hand wash, සබන්, ඒ වගේම තමයි සබන් කුඩු, hand sanitizer, body wash, ඒ වගේම තමයි Dettol බෝතලයක් use කරනවා නම් ඔයාට ගොඩක් හොඳයි. ඉතින් අපි මේ බඩු ටික ඔක්කොම එක බෑග් එකකට දාගෙන පැක් කරගමු. ඉතින් beauty items කියන්නේ ගෑල් ළමයෙකුට නැතුවම බැරි දෙයක්. අනිවාර්යෙන් ඔයාගේ shampoo එක මතක් කරලා ගන්න. ඒ වගේම තමයි face wash, face cream, ඊට පස්සේ ඔයාට අවශ්‍යයි powder එකක්. ඒ වගේම තමයි ඔයාට hair oil එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඔයාට lysine එකක් ඔයා use කරනවා නම් ඒක ගන්න මතක් කරලා. ඒ වගේම තමයි silicone oil එකක් use කරනවා නම් ඒක ගන්න. deodorant, cotton button එකක් ගන්න. ඉතින් nail polish එකක් ඔයා use කරනවා නම් nail polish එක ගන්න. ඒ වගේම තමයි body cream ගන්නවා අමතක කරන්න එපා. ඔයා ගෙදර use කරන cream ටික ගන්න. ඉතින් ඔයාගේ facial kit එක ගන්නත් අමතක කරන්න එපා. ඔයාගේ scrub එක, cleanser එක, toner එක වගේම pack එක ඔයා මතක් කරලා ගන්න. ඉතින් ඔයාට හොයාගන්න පහසු වෙන්නත් එක්ක beauty items ටික වෙනම බෑග් එකකට දාලා පැක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට බෑග් පැක් එකක් උනත් use කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාට වැදගත්ම දෙයක් තමා hostel එකට යද්දි කෑම කියලා කියන්නේ. ඔයාට ශනිකව හදාගන්න පුළුවන් ශනික noodles, ඒ වගේම තමයි snacks වර්ග, ඒ වගේම oats, ඒ වගේම තමා ජෑම් වර්ග, ඒවා ඔයාට ගෙනියන්න පුළුවන්. ඒ වගේම ඔයා උයාගෙන කන කෙනෙක් නම් කලින් පිසින ලද meat balls වගේ දේවල් ගෙනියන්න පුළුවන්. සමපෝෂ. ඉතින් hostel එකට boarding එකට යද්දී ඔයාටත් පුළුවන් මේ වගේ බැදුම් જાතියක් හදාගෙන බත් එක්ක කන්න අරගෙන යන්න. ඉතින් hostel එකකට යන ඔයාට නැතුවම බැරි දෙයක් තමයි බිස්කට් කියලා කියන්නේ. ඒ වගේම තමයි coffee, තේ කොළ, සීනි, ඒ දේවල් ඔයාට වැදගත් වෙනවා. ඒ වගේම තමයි මේ වගේ හිස් බෝතල් 2-3ක් තියාගන්න එක ඔයාට වැදගත් වෙන්නේ. ඔයා කන බිස්කට් හුලං වදින්න නැති වෙන එකේ දාලා තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි පැණි රස ಜಾති පරිස්සමට ඒ බෝතල් වල දාලා ඔයාට තියාගන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය වෙන අනිත් දේවල් තමයි ඇඳුම් වලට ගහන ක්ලිප්ස් ඕන වෙනවා. ඒ වගේම තමයි ලණුවක් ඕන වෙනවා. මොකද ඔයාලගේ හොස්ටල් එකේ බෝඩින් එකේ වැලක් නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි කොට්ට ඕන වෙනවා. ඒ වගේම net එකක් ඕන වෙනවා. අනිවාර්යෙන් net එක මතක් කරලා ගන්න. ඉතින් ඔයාට ජග් එකක් ඕන වෙනවා. තේ වගේ දේවල් හදාගද්දී. ඒ වගේම තේ ගොඩක් ඕන වෙනවා. ඒ වගේම ඔයා මතක් කළා වගේ පිඟාන ගන්න. ඒ වගේම කැම්පෙට්ටියක් ඔයාට ඕන වෙනවා. කැන්ටින් එකකින් වගේ කනවා නම්. ඉතින් ස්පූන්ස් ගද්දී ටී හදන්න වගේ ඔයාට වෙන මොනවා හරි දෙයක් කන්න ගන්න. ඒ වගේම තමයි ෆෝක් එකක් ගන්න මතක් කරලා. ඉතින් බෝතල් වගේ දේවල් ක්ලීන් කරනවා නම් මේ වගේ ක්ලීන් එකක් ගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි නයිෆ් එකක් ඔයාලට අත්‍යවශ්‍යයි. ඔයාගේ වතුර බොන, තේ බොන කෝප්පේ ගෙනියන්න අමතක කරන්නත් එපා. ඒ වගේම තමයි දෙහි තොඩන් වගේ දේවල් මිරික ගන්නවා නම් ස්ක්වීස් එකක් ගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි පංච් කෑල්ලක් ගන්නවට මේ බඩු ටික සෝද ගන්න පහසු වෙයි. ඉතින් හොස්ටල් එකකට යන ඔයාට වැදගත්ම දෙයක් තමයි මල්ටිය කියලා කියන්නේ. ඉතින් ඔයා මල්ටියකුත් අමතක නොකර ගන්න. ඒ වගේම තමයි ඔයාගේ වොච් එක ගන්න. ඒ වගේම තමයි ඔයාගේ අම්බ්‍රෙල්ලා එක ගන්න. ඉතින් රෙදි වේල ගන්න පහසු වෙන්න වගේම රෙදි පොඩි වෙන්නේ නැතුව තියාගන්න හැන්කර්ස් ඔයාට ගොඩක් වැදගත්. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ ඇඳුම් අයන් කරගන්න අයන් එකක් ගන්න ඕනේ. ඒ වගේම ඔයාගේ Wi-Fi router එකත් ගෙනියන්න අමතක කරන්න එපා. මොකද Wi-Fi router එකක් එහෙ තියෙන්න පුළුවන්.
ඒ වුණාට මේ දවස්වල කරන්ට් ප්‍රශ්න නිසා ඔයාට Wi-Fi router එකක් තියෙන එක හොඳයි. වතුර උණු කරගන්න වගේම බිත්තර වගේ තඹ ගන්නත් හීටර් ජග් එක ඔයාට ගොඩක් වැදගත්. ඉතින් ගොඩක් වෙලාවට හොස්ටල් වල බෝඩින් වල කරන්ට් ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒකට විසඳුමක් විදිහට ඔයාට පුළුවන් මේ වගේ charge කරලා පාවිච්චි කරන්න පුළුවන් ටේබල් ලැම්ප් එකක් use කරන්න. ඒ වගේම තමයි ටෝච් එකක් ඔයාට පාවිච්චි කරන්න ගෙනියන්න පුළුවන්. ඒ වගේම මේ හීටර් ජග් එකයි හීටර් එක ගත්තාම මම නම් රෙකමන්ඩ් කරන්නේ ගොඩක් ආරක්ෂිත වෙන්නේ හීටර් ජග් එක කියලා. ඉතින් ඔයාට සින්දු අහන්න වගේ ඕනනම් පොඩි Bluetooth ස්පීකර් එකක් ගෙනියන්නත් පුළුවන්. ඒ වගේම මතක් කරලා වගේ වතුර බෝතලේ ගන්න. ඔයාට ලෙක්චර්ස් ගෙනියන්න වගේම හොස්ටල් එකේ ඉද්දි ඔයාට වතුර බෝතලේ ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයිගේ ෆෝන් chargers hand free මතක් කරලා ගන්න. තව දෙයක් තමයි ලැප්ටොප් එක. ඔයාගේ ලැප්ටොප් එක ඒ වගේම තමයි ඒකේ charger එක mouse එක වගේ දේවලුත් ගන්න. මතක් කරලා වගේ ටූත් බ්‍රෂ් එක වගේම ටූත් පේස්ට් එක ගන්න. වේපරයිස් එකක් තියෙනවා නම් ගන්න එක ගොඩාක් වටිනවා. මොකද මදුරුවෝ ඉන්න පුළුවන් හොස්ටල් එකේ බෝඩින් එකේ. ඉතින් ඔයාට වැදගත් දෙයක්. ඉතින් ඒ වගේම ඔයාගේ පනාව beauty race එක ලෝෆා එක ගන්න. හොස්ටල් එකට යද්දී කැම බීම වගේම ඔයාගේ වෙනත් දේවල් දාලා තියාගන්න මේ වගේ භාජන ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමා ඔයාට මේ වගේ කූඩයක් ඕන වෙනවා. ඔයාට බාත්රූම් එකට වගේ ඔයාගේ ෂැම්පූ, ෆේස් වොෂ් ඒ වගේ දේවල් එකට දාලා අරගෙන යන්න ගොඩක් පහසුයි. ඒ වගේම තමා ඔයාට ප්‍රෙදි හොද ගන්න වගේ දේවල් වලට මේ වගේ බේසමක් ගෙනියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මේ වගේ කූඩයක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ පොත් එහෙම නැත්නම් සපත්තු සෙරප්පු ඒ වගේ දේවල් පිළිවෙලට දාලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි ගෙදරින් ගෙනියන කෑම බීම මේ වගේ බාල්දියක දාලා අපිට තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ බාල්දිය අපිට නානකොට යූස් කරන්න පුළුවන්. ෂැම්පූ, සබන් වගේ දේවල් දාගෙන අරගෙන යන්න පුළුවන් බාත්රූම් එකට. ඉතින් මේ වගේ ස්ලිපර්ස් දෙකක් ඔයා ගන්න. මොකද ඔයාට හොස්ටල් එකේදී බෝඩින් එකේදී දාන්න ගොඩක් වැදගත්. ඒ වගේම තමයි මේ වගේ ෂූස් දෙකක් ගන්න ලෙක්චර්ස් දාන්න. ඔයා ස්පෝර්ට් කරන කෙනෙක් නම් ඔයාට ගොඩක් වැදගත් වෙනවා මේ වගේ ස්පෝර්ට් ෂූස් දෙකක්. ඉතින් මේ වගේ බෑග් එකකට දාලා ඔයාට අනිත් අත්‍යවශ්‍ය බඩු ටික හදාගන්න පුළුවන්. පනාව, මාක්ස් එක, ලේන්සුව ඒ වගේම තමා ඔයාගේ කොණ්ඩෙ කටු, ස්ක්‍රන්චීස්, නී කටර් එක. ඉතින් හොස්ටල් යන බෝඩින් යනවාට වැදගත්ම දෙයක් තමයි ඇඳුම් කියලා කියන්නේ. ඇඳුම් ගද්දි හොස්ටල් එක ඇතුලේ අඳින්න වගේම ලෙක්චර්ස් යද්දිත් අඳින්න වෙන වෙනම ඇඳුම්වත් තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලගේ යුනිවර්සිටි එකේ ඩ්‍රෙස් කෝඩ් එක මොකක්ද කියලා බලලා ඩ්‍රෙස් කෝඩ් එකට හරියන්න ඔයාලා ලෙක්චර්ස් අඳින්න ඇඳුම් ගෙනියන්න ඕනේ. ඉතින් ඔයාලා ඩ්‍රෙස් කෝඩ් එක දන්නේ නැත්නම් ඔයාලගේ යුනිවර්සිටි එකේ සීනියර් කෙනෙක්ගෙන් අහලා ඔයාට ඔයාගේ ඩ්‍රෙස් කෝඩ් එක දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයා මතක් කළා ඔයාට ටවල් එකක් ගන්න. ඉතින් ටවල් එකට අමතර ඔයාට රූම් එකට දාන්න පාපීසක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ කොට්ටේට දාන්න කොට්ට උර ගන්න. ඊට පස්සේ ඔයාට ගන්න පුළුවන් ඔයාට පොරවන්න ෂීට් එකක්. ඒ වගේම ඇඳට දාන්න බෙඩ් ෂීට් එකක් ගන්න ඕනේ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආපු හැම බඩුවක්ම ඔයාට ගන්න අවශ්‍ය නැහැ. ඔයා යන හොස්ටල් එකේ, ඔයා යන බෝඩින් එකේ, රූම් එකේ යාළුවොත් එක්ක කතා කරලා ඔයාට මේ බඩු බෙදාගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමා ඔයා කැම්පස් හොස්ටල් එකකට එන්න ඉන්නවනම් ඔයාට යාළුවෝ 4-6ක් සෙට් කරගෙන ඔයාට හොස්ටල් එකට යන්න පුළුවන්. ඉතින් සමහර රූම්ස් වල 7 දෙනාට තමයි ඉන්න පුළුවන්. ඉතින් සමහර රූම් වල 6 දෙනෙක්ට ඉන්න පුළුවන්. ඉතින් ඒක ගැන දැනගන්න පුළුවන් ඔයා යන යුනිවර්සිටි එකේ සීනියර් කෙනෙක්ගෙන් අහලා.
ඉතින් ඔයාට අත්‍යවශ්‍යම දෙයක් තමා ඉබ්බෙකුයි යතුරුකුයි. ඉතින් හොස්ටල් එකට බෝඩින් එකට ගියත් ඔයාගේ ලොකර් එකට ඉබ්බෙක් දාලා තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයා ගෙනියන බෑග්ස් වලට ඉබ්බෙක් දාලා තියාගන්න පුළුවන්. ඒ නිසා ඉබ්බෙකුයි යතුරුකුයි අනිවාර්යෙන්ම අරගෙන යන්න. ඉතින් මම මේ කිව්ව දේවල් වලට අමතරව ඔයාට හොස්ටල් එකට බෝඩින් එකට එද්දී ගේන්න මොනවා හරි තියෙනවා නම් ඒවත් අරගෙන එන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවෝ එක්කත් ෂෙයා කරගන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම බයි.